දවසක් ඔයාලා හැමෝටම සංගීත ඩැරුමක් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මං ගෙනාවා ඔයාලට පොසිටිව් ඇෆර්මේෂන් එකක්. ඕකේ. ඔයාලට පුළුවන් ඔයාලා කරන ඕනම වැඩක් අතරතුරදී ඔයාගේ හෙඩ්ෆෝන්ස් දාගෙන මගේ මේ ඇෆර්මේෂන් එකට සවන් දෙන්න. මම ලස්සනයි. ඔව්. මගේ බාහිර පෙනුම වගේම මගේ ඇතුළාන්තයත් හරිම ලස්සනයි. මගේ සිනහව, මගේ කටහඬ සහ මගේ රූපය පිළිබඳව මා නිරතුරුව සතුටු වෙමි. මගේ හිසකෙස් ඒවා හරිම සිනිඳුයි. මගේ දෑස් හරියට දිදුලන තාරකා වගේ. මගේ සුන්දර හැඩැති සිරුර හරියට ගලන ගඟක් වාගේ ආකර්ෂණීයයි. මගේ කරුණාබර හදවත නිරන්තරයෙන් මා සුවපත් කරයි. ඔව්, මං හරිම ලස්සන ආකර්ෂණීය පුද්ගලයෙක්. විශ්වීය ආකර්ෂණය මට නිරතුරුවම ලැබෙන අතර මා ඒ හරහා තව තවත් ආකර්ෂණීය වෙනවා. ඔව්, මට දැනෙනවා, මට පේනවා මගේ හමේ අඳුරු ස්වභාවය මැකී යනවා. මා සුන්දරයි. සැබවින්ම මා සුන්දරයි. මගේ සුන්දරත්වය මුළු විශ්වයම ඒකාලෝක කරනවා. ඔව්, මට දැනෙනවා මගේ ඍණාත්මක සිතුවිලි මගෙන් දුරස් වෙනවා. මගේ හදවත කරුණාවෙන් සහ ධනාත්මක සිතුවිලි වලින් පිරී යනවා. ඔව්, මට දැනෙනවා මගේ හුස්ම හරිම සැහැල්ලුයි. මගේ සිරුර හරිම සැහැල්ලුයි. හරියට පා වෙලා යන සුළඟ වගේ. ඔව්, මං දැන් සැහැල්ලු ආකර්ෂණීය පුද්ගලයෙක්. සූදානම් වෙන්න. ඔබට අනපේක්ෂිත ආශිර්වාදය, ජයග්‍රහණය සහ සතුටුදායක අවස්ථාවක් ආකර්ෂණය කර ගැනීමට පහසු වනු ඇති. සංහිඳට ඇරයුමක් මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.